Hi, කොහොමද? ඉතින් ඔන්න Days of Isha අදත් ඔයගලන්ට වීඩියෝ එකක් ගේන්න ඇවිල්ලා ඉන්නේ guys. අද ඇවිල්ලා ඉන්නේ Domino's එකට. ඉතින් මේ දවස්වල Domino's එකේ ආයෙ පොඩි හාවක් හුවක් යනවා. මේගොල්ලෝ අලුතෙන් චීස් කොත්තු එකක් අඳුනලා දීලා. ඉතින් ඔයාලට මතක ඇති KFC එකේ චීස් කොත්තු එකක් අඳුනලා දීලා මම ඒකේ රිවිව් එකක් ගෙනාවා. Domino's ලගේ මේකට කලින් මේ අතුරුගිරිය අවුට්ලට් එකේ මම වීඩියෝ එකක් ගෙනල්ලා තිබුණා. ඒක බලපු නැති කවුරු හරි ඉන්නවා නම් මම උඩින් කාඩ් එකක් දාන්නම් ඒකත් ගිහලා බලන්න. මේ අලුත් චීස් කොත්තු එක හොඳද? ගානට සාධාරණද? මේ හැමදේම අපි රිවිව් කරලා බලමු guys. ඉතින් කීප දෙනෙක්ම ඉල්ලීම් කරා මේකට වීඩියෝ එකක් කරන්න කියලා. හැබැයි ගොඩක් කට්ටිය වීඩියෝස් කරලා දාලා තියෙනවා මම දැක්කා. ඉතින් කමක් නැහැ. ඉතින් මගේ ඔඩියන්ස් එකට බලන්න මම අද වීඩියෝ එකක් දානවා. හරි එහෙනම් අපි අතුලට ගිහිල්ලා කාලා බලමු රස කොයි වගේද කියලා. යමු අතුලට. Hi, good evening. ඔයාලගේ චීස් කොත් එකක් තියෙනවා. ඒක try කරන්න ආවේ. කොහොමද ගණන් මෙනු විස්තර කියන්න බලන්න. කොත්තු එක දිනස අපේ 1499 කොත්තු පෝෂන් එක. ඉතින් 2199 ට දෙන කොත්තු පීස් එක. ආයි පීස් එක. හරි. මේක තමයි මෙනු එක නේද? right guys මෙන්න තියෙනවා මෙනු එක. flavors දෙකක් තියෙනවා නේද? flavors දෙකක් තියෙනවා. ඩබල් චිකන් එකයි ටෙක්සස් බාර්බිකියු විදි එක. right. guys මම අද පොඩ්ඩක් මෙන්න මේක try කරන්න කියලා. මෙයාලගේ මේ පීසා එකේ එකත් මම දැක්ක මේකේ reviews කට්ටිය දාලා තියෙනවා. ඉතින් අපි මේක බලමු නේද? සස් බාර්බිකියු එක තියෙනවා. වෙජ් එක වෙජි දෙන්නේ. මේක වෙජි එකක් වෙජි කට්ටියන්ට ඔන්න. හැබැයි price එක නම් same. right මල්ලි එහෙනම් අපි මේකෙන් දාමු. 1749. කොච්චර ලයිද සම? මිනිත් 14 වගේ දෙන්න. thank you. right ඉතින් order එක place කරලා තියෙන්නේ. මෙයාලගේ තියෙනවා කොත්තු පීසා කියලා එකක් තියෙනවා. ආයේ කොත්තු portion එක කියලා එකක් තියෙනවා. ඉතින් මම ගත්ත කොත්තු portion එක කොත්තු piece එක ඇවිල්ලා ඒක නිකන් පීසා එකක හැඩයටම තියෙන කොත්තු එකක් කියලා තමයි කියන්නේ. ඒක මම ගත්තේ නෑ. ඒක 1700 ගණන් ගාන වැඩි guys. මම ගාව එච්චර සල්ලි නෑ. ඉතින් මම ගත්තේ 1499 1500 කියලා කිව්ව මොබිලයිසින් 1500ට තියෙන මෙයාලගේ කොත්තු portion කියන එක. ඒක මොකද්ද traditional කොත්තු portion හරි මොකක් හරි වම නමක් කියලා තිබ්බේ. ඉතින් ඒකත් එක්කලා මම ගත්තා Pepsi එක. Pepsi එකට 250ක් ඇඩ් වෙලා දිනවා. ඉතින් total price එක දෙනවා 1749. හරි. ඉතින් ඔයාලට මතක ඇති මම KFC එකෙත් එයාලගේ චීස් කොත්තු එක ගැන මේ වගේම වීඩියෝ එකක් කරා. ඉතින් මේ වීඩියෝ එකට ගොඩක් කට්ටිය ඇත්තටම ඒ කියන්නේ ඒක බලලා ගිහිල්ලා කාපු කට්ටිය ඇවිල්ලා ගොඩක් මට බැනලා තිබුණා. ඒකට හේතු වෙලා තිබුණේ ඒගොල්ලෝ ඒ කියන්නේ එතනදී මම රිවිව් කරන පෝෂන් එකේ තිබ්බ ප්‍රමාණය වගේම චීස් එතන තිබ්බේ නැහැ. ඒගොල්ලෝ ගන්න එකේ තිබ්බේ නැහැ කියලා තමයි කම්ප්ලේන් කරේ. ඉතින් ඇත්තටම guys මේක මට ලොකු ප්‍රශ්නයක්. මට විතර නෙවෙයි මම හිතන්නේ මම වගේම මේ ෆුඩ් රිවිව් කරන ගොඩක් බ්ලොගර්ස්ලාට එන ප්‍රශ්නයක් වෙන්න ඕනේ මේක. ඒ කියන්නේ අපි ඇත්තටම කැමරා එකක් අරන් ගිහිල්ලා මොකක් හරි මේ විදිහට වීඩියෝ එකක් කරන්න යනවා කියලා දැක්කට පස්සේ ඒගොල්ලෝ ටිකක් වැඩිපුර මම මේ KFC එක විතර නෙමෙයි කියන්නේ ඕනම තැනකට ගියාට පස්සේ වෙන දෙයක් ඒගොල්ලෝ චුට්ටක් වැඩිපුර ඒක හයිලයිට් කරලා දෙනවානේ. ඒ කියන්නේ ඒකට චීස් හරි මොනවා හරි දාන ඉන්ග්‍රීඩියන්ට්ස් වැඩිපුර දාලා පෝෂන් එක පොඩ්ඩක් වැඩිපුර දාලා එහෙම දෙනවා. ඉතින් ඒක අපිට හම්බ වෙන එක්ස්පීරියන්ස් එක නිසා අපි ඒකේ ඇත්ත තත්ත්වය අපි කියනවා. ඊට පස්සේ ඇත්තටම කස්ටමර් කෙනෙක් ගිහලා මේක කන්න ගියාට පස්සේ එයාට ඒක හම්බ වෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම අන්න ප්‍රශ්නයක් වෙනවානේ. ඉතින් ඒක ඇත්තටම ලොකු කියන්නේ අසාධාරණයක්. ඉතින් මට මොකද්ද කරන්න කියලා මට තේරෙන්නේ නැහැ. මම මේ වෙලාවේ එක්ස්ප්ලেইন කරන්න මට තියෙන එක්ස්පීරියන්ස් එක මට දෙන්නලා තියෙන පෝෂන් එක ගැන තමයි මම රිවිව් කරන්නේ. ඉතින් ඊට අමතරව දෙයක් ඇත්තටම මට කියන්න බෑනේ. කියන්නේ මට හම්බ වෙන දේ ඇත්ත තත්ත්වය මම කියනවා. ඊට පස්සේ යන කෙනෙක්ට ඒක නොදෙන එක ඇත්තටම එයාලගේ ප්‍රශ්නයක්. ඉතින් කනගාටුයි guys මේක ඉස්සරහටත් මෙහෙම කරගෙන ගියොත් මම හිතන්නේ ෆුඩ් රිවිව් කරන ගොඩක් කට්ටියන්ට මේක ප්‍රශ්නයක්. ඒ මොකද අන්තිමට ඒකෙන් වෙන්නේ කවුරුත් ඒ කාගේවත් රිවිව් එකක් බලලා කෑම කන්න යන්නේ නැති තැනකට වැටෙනවා. ඉතින් ඒක ඔය රෙස්ටොරන්ට් ඕනර්ස්ලා ඒ වගේ කට්ටිය පොඩ්ඩක් හිතන්න. කියන්නේ බොරුවට රවට්ටලා වීඩියෝ එකකින් views අරගෙන කස්ටමර්ස්ලා ගන්නවද නැත්නම් ඔයාගේ තියෙන ක්වොලිටි එක දිගටම මේන්ටේන් කරගෙන හොඳ කස්ටමර් බේස් එකක් ගොඩනගා ගන්නවද කියන එක ඔයා තීරණය කරන්න. ඉතින් අපි බලමු Domino's ලගේ චීස් කොත්තු එක ආවට පස්සේ එයාලගේ චීස් කොත්තු එක කොයි වගේද KFC ලගේ චීස් කොත්තු එකට ගේමක් දෙන්න පුළුවන්ද? ඒකට වැඩිය රසද නැත්නම් රස නැද්ද? මේ හැමදාම අපි බලමු ආවට පස්සේ. right thank you. මේක තමයි කොත්තු පෝෂන් එක. හොඳ බරක් තියෙනවා. අතර දැනෙන විදිහට බරක් තියෙනවා. මට ඉතින් ස්කේල් එක නැහැ මෙතන මැනලා පෙන්නන්න.
පෝෂන් එක ගැන නම් කියන්නේ ප්‍රමාණ ගැන නම් සෑහීමකටපත් වෙන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් අපි කාලා බලමු බඩ පිරෙනවද කියලා. ඊට අමතරව පැකින් එක ඇත්තටම හොඳයි. ඒ කියන්නේ ටේක් අවේ අරන් යන කෙනෙක්ට හැලෙන්නේ නැතුව, පෙඟෙන්නේ නැතුව හොඳට අරන් යන්න පුළුවන් තත්ත්වයේ තියෙනවා. ඒ වගේම ස්පූන් එකක් ඇටච් කරලා දෙනවා මේ විදිහට. ඉතින් වැඩි කතාවක් නැහැ. ඕපන් කරලා බලමු. ඕපන් කරලා ස්පූන් එක ඉස්සෙල්ලා අයින් කරගමු. wow මෙන්න බලන්න ඕලන්න පේනවා ඇති මේ උඩ චීස් ලේ එකක්ම තියෙනවා. අපි බලමු මේක උඩින් විතරද තියෙන්නේ නැත්නම් ඇතුළටත් මේක චීස් ඇඩ් කරලා දෙනවද කියලා. සුවඳ නම් හොඳයි guys. චීස් සුවඳක් එනවා. හොඳට රස්නෙට තියෙනවා මේ වෙලාවේ කන්න. ඉතින් මම ඇත්තටම මේ ඇවිල්ලා ටේක් අවේ ගන්න නැතුව ඇවිල්ලා කන්න ගත්තෙත් ඒකයි. ඔයාලට මතකද මම අර කීල්ස්ගේ ලසඤ්ඤා එක ගැන වීඩියෝ එකක් කරා. ඒක ඇත්තටම නිමිලා තිබුණේ ගෙදර අරන් යනකොට. ඒ ප්‍රශ්නේ එන හින්දා තමයි ඉතින් මම ඇවිල්ලාම මේ ඩයිනින් ගන්නෙ. හරි. බලමු ෆස්ට් බයිට් එක කොයි වගේද කියලා. ඩොමිනෝස් ලගේ චීස් කොත්තු එකේ. ඉතින් මේක මම ඕලන්ට පොඩ්ඩක් පේන්නත් එක්කලා මේ විදිහට පොඩ්ඩක් අමලම ගන්නම්. හරි. අපි බලමු ෆස්ට් බයිට් එක. කටක් කාලා කියන්න බෑ රස කොයි වගේද කියලා. අපි තව ටිකක් කමු. තව කටක් කමු. මොකක්hari ලොකු සැරක් එනවා. මට පේන විදිහට මේකට කොච්චි හරි මොන හරි දාලා තියෙනවා. මෙහෙම රස හොඳයි. ඒ කියන්නේ අපි මේ සාමාන්‍ය කඩේක ගිහිල්ලා කන චීස් කොත්තුවට වැඩිය අමුතු රසක් තියෙනවා. ඒ කියන්නේ මේ වෙනම රසක්. ඒක මට තේරෙන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. චීස් නම් හැබැයි මට තේරිච්ච විදිහට මේ උඩින් තමයි චීස් ලේ එක දාලා තියෙන්නේ. ඒක චීස් කොත්තු එකට ඇඩ් වෙලා නැහැ. උඩින් තමයි එහෙම දාලා තියෙන්නේ මේ විදිහට. මේක ගොඩක් තියෙන ප්‍රමාණය නම් ඇත්තටම එක්කෙනෙක්ට හොඳට බඩ පිරෙන්න කන්න පුළුවන් ප්‍රමාණය තියෙනවා. රසත් ඇත්තටම මේ වරදක් නැහැ. ඒ කියන්නේ මධ්‍යම රසක් තියෙනවා. අර මම වෙනද කියන වගේ වාව් රසක් කියන්න නම් අමාරුයි. හැබැයි රස හොඳයි. ඉතින් අවුලක් නැහැ. මේ චිකන් තියෙන හොඳට. අර විදිහට තමයි guys. ඒ කියන්නේ මේ චීස් මේගොල්ලෝ කොත්තු එකට ඇඩ් කරලා ගහන්නේ නැහැ මං හිතන්නේ. කොත්තු එකට උඩින් චීස් ලේ එකක් දානවා. ඒක තමයි කරලා තියෙන්නේ. කොත්තු එකට ෆ්‍රෙෂ් මිල්ක් ඇඩ් කරලා තියෙනවා. හොඳට මෙල්ට් එකට තියෙනවා. පෙපර් හරි ටිකක් මොන හරි චුට්ටක් වැඩි ගතියක් තේරෙනවා. මේ සැරයි. KFC එකේ කොත්තුවත් එක්ක බලද්දී ඊට වැඩි චුට්ටක් ඩොමිනෝස්ලා ඉස්සරහින් ඉන්නවා කියලා මට හිතෙනවා. මොකද KFC ලාගේ ඇත්තටම අර ගොඩක් කට්ටිය කියලා තිබ්බ ඒක රිවිව් එකේදී මම දැක්ක කමෙන්ට්ස් වල කට්ටිය දාලා දෙනවා. ඒක ටිකක් අර මගේ කොත්තු මේකක් කෑවා වගේ කියලා. ඒ වගේ ටිකක් අර පොඩි ආටිෆිෂල් ගතියක් රහක් ඒකේ තේරුණාට මේක එහෙම නෑ. මේක හොඳට එලෝලු ඔයගලන්ට පේන ඇති. මේ මම ක්ලෝස් අප් දෙන්න බලන්නම්. මේ එලෝලු ලූණු චිකන් ඒවා අඩු නැතුව තියෙනවා. කැරට් ලීස් ඒ දේවල් තියෙනවා. ඉතින් අවුලක් නෑ. චීස් එකත් කොත්තුවටම ඇඩ් වුණා නම් තවත් හොඳයි කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. මම ක්ලෝස් අප් එකක් දෙන්න ඕගලන්ට. ඉතින් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ කොත් එක. මම මේගොල්ලන්ට ක්ලෝස් අප් එකක් දෙන්නේ guys. බලන්න. තනියදී පොඩ්ඩක් වැඩේ කරන්න අමාරුයි. අල්ලගන්නයි දෙකක් කරන්න කැමරාව අල්ලන්නයි. ඉතින් පේනවද? මේ චීස් ලේ එක උඩින් තියෙනවා. මේ විදිහට කොත්තු එක තියෙනවා ඇතුලෙන්.
මේ චිකන් මේ විදිහට තියෙනවා චිකන්. ඕක තමයි ඉතින් මේකේ එළවලු කිසි අඩුවක් නැතුව තියෙනවා. ප්‍රමාණිත ඇත්තටම අවුලක් නැහැ ඉතින්. ඕක තමයි ඉතින් කියන්න නම් තියෙන්නේ කෙටියෙන් කිව්වොත්. කොත්තු එක කාලා ඉවරයි. තව චුට්ටක් ඉතුරුයි guys. මේට වැඩි නම් කන්න බෑ මට මේකේ ප්‍රමාණය ගොඩක් තියෙනවා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මේකට මේ ඒගොල්ලන්ගේ මේ පෝෂන් එක විතරයි හම්බෙන්නේ chili paste gravies අනම්මනම් කිසි දෙයක් එන්නේ නැහැ මේකට. සෝස් වත් අඩුම තරම ඇවිල්ලා නැහැ. ඕක තමයි චීස් කොත්තුවේ තත්ත්වය. ඉතින් මම කමෙන්ට් එකක් දෙන්නම් එළියට ගිහිල්ලා. ඉතින් overall ගත්තොත් එහෙම මට කියන්න තියෙන්නේ මධ්‍යස්ථයි. අර සුපිරි wow පට්ට ඇවිල්ලා කන්න කියන තරම් නම් එහෙම ලොකු මේකක් නෑ guys. හැබැයි අලුත් විදිහේ ටේස්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය අපි චීස් කොත්තුවක් කඩේකට ගිහිල්ලා ගන්නකොට තියෙන රසට වැඩිය නිකන් අමුතු රසක් ඒකේ තියෙනවා. KFC කොත්තුවට වැඩිය වෙනස්. KFC කොත්තුවේ අර කියන්නේ මේක ලොකුම වෙනස තියෙන මං කිව්වා අර වගේ චීස් මේකටම ඇඩ් වෙලා නැහැ කොත්තු එකටම. චීස් ලේයර් එකක් උඩින් දාලා තියෙන්නේ. චිකන් එකටම දාලා ඇඩ් කරලා ගහලා තියෙනවා. ඉතින් ඔය වගේ ටිකක් තමයි තියෙන්නේ. KFC එකේ එහෙම තිබ්බේ නැහැ. KFC එකේ වෙනම චිකන් පීස් එකක් හම්බ වෙනවා. ක්‍රිස්පි චිකන් එක. අන්න ඒ වගේ තමයි ඉතින් තිබ්බේ. සමස්තයක් හැටියට මට 10න් 5ක් වගේ දුන්න හැකි චීස් කොත්තු එකකට ඩොමිනෝස්ලාගේ. තියෙන ඕක තමයි guys අද ඩොමිනෝස්ලාගේ චීස් කොත්තු එකේ රිවිව් එක. මම මේ කියන්නේ guys චිකන් කොත්තු පෝෂන් එක හොඳට මතක තියාගන්න. මේගොල්ලන්ගේ තව වෙනම අර පීසා කොත්තු එකක් තියෙනවා. ඒක මම තාම try කරේ නැහැ. try කරපු කට්ටිය ඉන්නවා නම් මේ දෙකම try කරපු කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද ඔයගොල්ලන්ට දැනෙච්ච ටේස්ට් එක සහ මගේ මේ රිවිව් එක සාධාරණ රිවිව් එකක්ද කියලා. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් දේශ ඔෆිෂා. ආයෙ අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. take care. bye.